4064 වන දිනුම් වාරයට අදාළව ජයග්‍රාහී අංක ඔබ වෙත ගෙන ඒමට. ජයග්‍රාහී අංක ඔබ වෙත ගෙන ඒමට. ගොවි 4064 වන දිනුම් වාරයට අදාළව ජයග්‍රාහී අක්ෂරය වන්නේ ඊ අක්ෂරය. ජයග්‍රාහී අක්ෂරය වන්නේ ඊ අක්ෂරය. ජයග්‍රාහී අංක අංක 50 61 45 22. මෙන්න මේ අංක රටාව ඔබගේ ටිකට් පතේ සඳහන් වෙනවා නම් ඔබයි අද සුපිරි ජයග්‍රාහකයා වන්නේ. කෝටි 6කින් ඇරඹෙන ගොවිසෙත 4064 වන දිනුම් වාරයට අදාළව ජයග්‍රාහී අක්ෂරය ඊ අක්ෂරය අංක 50 61 45 22 මෙම අංක ඔබගේ ටිකට් පතේ කුමන හෝ පිළිවෙලකට සඳහන් වෙනවා නම් ඔබයි අද ජයග්‍රාහකයා වන්නේ. දැන්ම ඔබගේ ටිකට් පත අරන් බලන්න ඔබ ජයග්‍රාහකයෙකු කියා. දැන්ම ඔබගේ ටිකට් පත අරන් බලන්න ඔබ අද ජයග්‍රාහකයෙකු කියා. මේ ඔබ සම්බන්ධ වී සිටින්නේ NLB DLB lottery start YouTube නාලිකාව විසින් ගෙන එන ලොතරැයි ප්‍රතිඵල වෙත. ඔබට එසැණින් ලොතරැයි ප්‍රතිඵල හිමි කර දීමට අප සූදානම්ව පවතිනවා. දැන්ම අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න, සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්නත්.